අම්මා දැයි පුතේ. මං එහෙනම් පිටි කොටන්නද? ආ පුතේ මම සැදුරේ වැඩ ඉවර කරන්න ගමන් නම් පිටි ටික කොටන්නකෝ. අත්තම්මා මේ පුතේ. මේ මාළනින් නැන්දලා ගෙදර රබන් ගහනව නේද ඇහෙන්නේ? ඔව් එහෙ තමයි රබන් ගහනවා එන්නේ. හොඳයි නේ එතන. හොඳයි. පොල් ටිකක් දානවා ඈ.
කණ්ඩු යා. කන්න. වැඩි නෑනේ නෑ. ගල්ලෙන්නේ වගන්න. උඩ අඩි වල නැ කොහොමද වෙන්නේ? කැවුම් සින්දුවක් කියන්න දන්නේ නැද්ද? කැවුම් ගෙඩිය ඉදෙනකොට අර සද්දයක් එන්නේ. අඩක දාලා සද්දයක් එන්නේ. ඔව්. ඒ සද්දෙට තමයි යා සින්දුව හදලා කිව්වේ. අපිරංග කිරෙන්ද කිරෙන්ද වට වට සවුනෙන්ද ඊවදාට වැඩි වෙන්ද ඉපදාට රසෙන්ද තලන්නගේ ගෙදර යන්න ඕන වෙලා. ඒකල දැන් කැවුම් වෙනවා. කැවුම් වෙනකොට දැන් කාලගෝලයා ওই සින්දු කියනවා. කාලගෝලයට ඉතලන්නටයි ගමේ යන්න පුළුවන් වෙනවා. ඔය දැම්මා කිව්වා. දැන් කැවුම් වෙනකොට ඉතර කැවුම් හොරු ඉන්නවලු.